කොහොමද ඔයාලට හැමෝම හොඳින් ඉන්නව නේද? අද මම ඔයාට පෝෂණය පිරුණු රසවත් ප්‍රෝටීන් සැලඩ් එකක් හදන ක්‍රමය කියලා දෙන්නම්. මේ ප්‍රෝටීන් සැලඩ් එකේ මූලිකවම මුං බීජ අංකුර අඩංගු වෙනවා. අපි මේ මුං බීජ අංකුර වලට මුං ස්ප්‍රවුට්ස් කියලා කියනවා ඉංග්‍රීසි වලින්. ඉතින් මේ මුං ස්ප්‍රවුට්ස් විදිහට සැලඩ් ලෝකයෙන් පුරාම ගොඩක් හදනවා. ඉතින් ලංකාව ඇතුළේ නම් මේ මුං බීජ අංකුර වලින් හදන සැලඩ් එක එච්චර ප්‍රසිද්ධ නැහැ. ඒ වුණාට ගොඩක් හොඳ ගුණය පිරුණු සැලඩ් එකක් තමයි අද මම ඔයාට කියලා දෙන්නේ. ලස්සන වගේම අපි අපේ නිරෝගීකම ගැනත් හිතන්න එපා. අන්න ඒ නිසා විශේෂයෙන්ම මම මේ වීඩියෝ එක ඔයාට කියලා දෙන්න හිතුවේ. ලෙඩ රෝග රසකටම සුවය ලබා දීලා ඔයාගේ ශරීරයට ශක්තිය ලබා දෙන්නත් මේ සැලඩ් එකට පුළුවන් කිව්වොත් ඔයා පුදුම වේවි. මස් මාළු බිත්තර කන්නේ නැති. ඒ කියන්නේ වෙජිටේරියන් අයට මේ සැලඩ් එකෙන් එයාට අවශ්‍ය කරන හොඳම පෝෂණය ලබා ගන්නත් පුළුවන්. ඒ වගේම ශරීර ශක්තියටත් ගොඩක් වැදගත් වෙනවා. ඉතින් මේ වගේ ගොඩාක් වාසි තියෙන මේ සැලඩ් එක හදාගන්න අවශ්‍ය වෙන්නේ මොනවද කියලා බලන්න යමු. මම ඔයාට කිව්වනේ මේක හදන්න මූලිකව මුං ඇට බීජ අංකුර ඕනේ කියලා. අන්න ඒ නිසා අපි සැලඩ් එක හදන්න කලින් මුං බීජ අංකුර ගන්න කොහොමද කියලා මම දැන් ඔයාට කියලා දෙන්නම් හැමදේම පිළිවෙලට. ඊට පස්සේ අපි සැලඩ් එක හදන්න යමු. මම අද හදන සැලඩ් එක 4 දෙනෙක්ට විතර කන්න පුළුවන්. මුං ඇට කෝප්ප භාගයක ප්‍රමාණයක් ඔයා ගන්න ඕනේ. දැන් මේක හොඳට සෝදලා ගන්න. වතුරේ පෙගෙන්න තියන්නත් තියෙන නිසා මේක හොඳට සෝදලා පැය 8ක විතර කාලයක් වතුරට දාලා මේක වහලා හරි කොහොම හරි පැය 8ක් ඔයා මේක පෙගෙන්න තියන්න ඕනේ. පැය 8කින් පස්සේ තමයි මම මේ ඔයාට පෙන්නන්නේ මුං ඇට පොඟලා බීජ අංකුර එන්න පටන් අරගෙන තියෙනවා මෙන්න මේ අවදියේදී. දැන් ඔයා මේ ටික පෙරලා වෙන් කරගෙන මුං බීජ ටික මෙන්න මේ විදිහට පිරිසුදු රෙදි කෑල්ලකට ඔයා දාලා ඉවර වෙලා පොට්ටනියක් වගේ බැඳලා ඉවර වෙලා මේක වහලා තියන්න ඕනේ පැය 8ක කාලයක්. මම මේ පැය 8ම මේ විදිහට වහලා ඉවර වෙලා කබඩ් එකක දාලා වහලා තමයි තිබ්බේ. එතකොට වැඩ ඉක්මන් වෙනවා. දැන් ඉතින් බලමු පැය 8කට පස්සේ මේ බලන්න කොහොමද තියෙන්නේ කියලා. හරි ලස්සනට මුං බීජ අංකුර ඇවිල්ලා තියෙනවට පේනවනේ. ඉතින් මේ මුං බීන් ස්ප්‍රවුට්ස් හරිම ගුණයි ඇඟට. දැන් මේක ටිකක් සෝදලා වතුර එකතු කරලා මුං බීජ අංකුර ටික තම්බ ගන්නවට පුළුවන්. ප්‍රෙෂර් කුකර් එක පාවිච්චි කරේ නැත්තේ මම. මොකද මේක ගොඩක් අර තැම්බෙන්න ඉක්මනට තැම්බෙන්න බලනවා. මොකද වතුර පොඟලා තියෙන නිසා. එතකොට ගොඩක් තැම්බුනොත් සැලඩ් එකට හරියන්නේ නැහැ. බෙරි වෙන්න බලනවනේ. අන්න ඒ නිසා මම වතුර චුට්ටක් එකතු කරලා මේක ලිපේ තමයි තම්බ ගත්තේ. ගොඩක් තම්බන්න ඕනේ නැහැ. ඔයාට කැමති විදිහට ආහාරයට ගන්න පහසු වෙන්න ඔයා හදාගත්තම ඇති. මේ තියෙන්නේ සැලඩ් එකට මුං බීජ අංකුර ඕන විදිහට මම හදාගෙන. මම ඔයාලට මෙච්චර වෙලා කියලා දුන්නේ මේ සැලඩ් එකට අවශ්‍ය වෙන මූලිකම ගුණය තියෙන දේ තමයි මුං බීන් ස්ප්‍රවුට්ස් කියන්නේ. අන්න ඒක හදාගන්න හැටි තමයි මම ඔයාලට කියලා දුන්නේ. දැන් ඔන්න හරි අපි මේක හදාගත්තා. දැන් ඉතින් ටක් ගාලා යමු. කොහොමද අපේ සැලඩ් එක හදන්න අවශ්‍ය වෙන්නේ මොනවද කියලා බලන්න. කැරට්, පිපිඤ්ඤා, ගෝවා, නිවිති, බඩයිරිඟු, සලාද කොළ, බ්‍රොකලි, තක්කාලි, ලුණු ගෙඩියක්, ලුණු, ගම්මිරිස්, දෙහි. මේ ටික ඔක්කොම තියනවා නම් ගොඩක් හොඳයි. පුළුවන් තරම් මේ හැමදේම ගන්න බලන්න. මේ තියෙන්නේ බ්‍රොකලි. සුපර් මාකට් එකේ අනිවාර්යයෙන්ම ගන්න තියෙනවා. මම විශේෂයෙන්ම මේ බ්‍රොකලි එක අරගෙන පෙන්නන්නේ ලංකාවේ අය මේක දැක්කට කෑමට එකතු කරගන්නේ නැහැ. මේ බ්‍රොකලි කියන්නේ අපේ සමට ලස්සන පැහැපත් පාටක් ලබා දෙන ග්ලූටතයන් ස්වභාවික ලෙස විශාල වශයෙන් අඩංගු වෙන දෙයක් තමයි මේ බ්‍රොකලි කියන්නේ. ඒ වගේම ඔයගේ බර අඩු කරගන්න, ඒ වගේම ලෙඩ රෝග රසකටම සුවය සලසන මේ වගේ කැලරි ප්‍රමාණය ගොඩක් අඩු දෙයක් තමයි මේ බ්‍රොකලි කියන්නේ. ඉතින් සුපර් මාකට් එකේ අනිවාර්යෙන් තියෙනවා. ඔන්න ඔයා සුපර් මාකට් ගියාම අනිවාර්යෙන්ම බ්‍රොකලි තියෙනවා නම් සල්ලි වලට ගන්න. මේක ගොඩක් හොඳයි. ගෙදර ගෙනල්ලා ස්ටීම් කරලා වට කන්න පුළුවන්. ඒ නිසායි මම විශේෂයෙන්ම මේ බ්‍රොකලි පෙන්නුවා ඔයාට. මේක තමයි ඔයාගේ සමට ගොඩක් වැදගත් වෙන සැලඩ් එකේ තියෙන විශේෂම දේ. දැන් නිවිති කොළ 5ක් විතරයි බ්‍රොකලි මේ ප්‍රමාණය හොඳට සෝදලා වෙන් කරගන්න මේ විදිහට. ඊට පස්සේ ටිකක් ස්ටීම් කරලා තමයි ඔයා තම්බ ගන්න ඕනේ. මේක ගොඩක් ස්ටීම් කරන්න යන්න එපා. යම් ප්‍රමාණයකට පොඩි වෙලාවක් ස්ටීම් කරගන්න. දැන් ඔන්න ඒකත් හරි පැත්තකින් තියන්න. මම දැන් හදන්නේ දම්පාට ගෝව ටිකත්. මම කන්න ආසම හින්දා තමයි දම්පාට ගෝව ගත්තේ. සුදු පාට ගෝව ගත්තත් කමක් නැහැ. සැලඩ් එකටත් හරි අමුතු ලස්සනක් එන නිසා තමයි
දම්පාට ගෝ එක ගත්තේ මේකත් පොඩියට කපලා චුට්ටක් ස්ටීම් කරගන්න. ගොඩක් ස්ටීම් කරන්න, ගොඩක් තම්බන්න යන්න එපා. ඒකත් හදලා පැත්තකින් තියන්න. සැලඩ් ලීව්ස් ගත්තොත් ඔයා සැලඩ් කොළ 4ක් විතර හොදලා හොඳට පිරිසිදු කරලා ගන්න. පිපිඤ්ඤා, තක්කාලි, කැරට් ලස්සනට පොඩියට කොටු වගේ කපලා ඔයා මේක තියාගන්න පැත්තකින්. ඊට පස්සේ ලුණු ගෙඩියත් පොඩියට කපලා පැත්තකින් තියාගන්න. බඩේරිගු ටික තම්බලා ඇට ටික වෙන් කරලා ගන්නයි ඕනේ. දැන් ඉතින් ඔක්කොම ටික මේ විදිහට පිළිවෙලට හදාගත්තට පස්සේ ඔයාට සැලඩ් එක මික්ස් කරන්න විතරයි තියෙන. හරි ලේසි. ඉතින් ඒ නිසා හැමදේම පිළිවෙලට මේ විදිහට හදලා තියාගන්න. බලන්න හරි ලස්සනයි මේක. රේන්බෝ එකක් වගේ කලර්ස් ගොඩක් තියෙනවා. ඒ වගේම තමයි කෙනෙක්ට අපි කෑමට දෙනකොට උනත් හරි ආස හිතන එකපාරට මේ සැලඩ් එක කන්න. පෝෂණය වගේම ලස්සන ගුණ හැමදේම තියෙනවා. දැන් ඔයා මේ සැලඩ් එක හදන්න අවශ්‍ය කරන භාජනයක් ගන්න. මේ මම සැලඩ් බෝල් එකක් ගත්තේ. මේකට කලින් අපි හදාගත්ත මුම් බීජ අංකුර ටික එකතු කරගන්න. දැන් පොඩියට කපපු පිපිඤ්ඤා, කැරට්, තක්කාලි ටිකත් එකතු කරගන්න. දම්පාට ගෝවා මම හරි කැමතිනේ. අන්න ඒ නිසා දම්පාට ගෝවා ටිකත් එකතු කරගන්න. තම්බපු බඩේංගුරු ටිකත් ඒත් එක්කම එකතු කරන්න. ස්ටීම් කරපු නිවිති බ්‍රොකොලි ටිකත් මේකට එකතු කරගන්න. සැලඩ් කොළ 4ක් පොඩියට කපලා එකතු කරගන්න. ලුණු ගෙඩියත් එකතු කරන්න. දැන් ගම්මිරිස් ලුණු ඔයාට අවශ්‍ය විදිහට එකතු කරගන්න. දෙහි බෑවක ප්‍රමාණයක් මීක ගන්න. දැන් ඔක්කොම ටික කලවම් කරගන්න තියෙන්නේ. හැමදේම අපි අවශ්‍ය විදිහට යොදාගත්තා. අතින් කලවම් කරනවට වඩා මේ විදිහට මිශ්‍ර කරන එක ගොඩක් හොඳයි. මොකද මේක අතින් ඇල්ලුවොත් අර ඉක්මනට පිලුණු වෙන්න, නරක් වෙන්න බලයි. මේක ෆ්‍රිජ් එකේ තියාගෙන වට කන්න පුළුවන්. ඒ වුණාට ගොඩක්ම හොඳයි මේ විදිහට මික්ස් කරගන්න එක. බලන්න කන්න හරිම ආස හිතනවා නේද කියලා මේක මික්ස් කරද්දී රසය වගේම ගුණයත් ගොඩක්ම වැඩි නිසා මේ සැලඩ් එක නම් ඔයා අනිවාර්යයෙන්ම මන් දන්නවා හදලා try කරනවාමයි කියලා. ඉතින් හැමදාම කන සැලඩ් එක වෙනුවට මේ සැලඩ් එක try කරන්න කියලා මං ඔයාට කියනවා. ගෙදරට අමුත් එක්ක එන වෙලාවකට වුණත් මේ වගේ සැලඩ් එකක් හදලා තියන්නකෝ. විශේෂ අවධානයක් යොමු වෙනවා අනිවාර්යයෙන්ම මේ සැලඩ් එකට. රසයේ ගුණය ඒ වගේම හරි ආකර්ශනීය පෙනුමකුත් තියෙනවා. තව දෙයක් තමයි ඔයාට අවශ්‍ය නම් මේකට මයෝනීස් ඒ වගේම වයිට් සෝස් එකතු කරගන්න පුළුවන්. රසය පොඩ්ඩක් වෙනස් වෙනවා එතකොට. හැබැයි හොඳම පෝෂණ ගුණය ගන්න නම් මේ විදිහට කන එක තමයි මම නම් කියන්නේ ගොඩක් හොඳයි කියලා. මම මුලිනුත් කිව්වා වගේ වෙජිටේරියන් කෙනෙක්ට නම් මේ සැලඩ් එක සුපිරියටම හරියනවා. මොකද අවශ්‍ය පෝෂණය හොඳටම ලබා ගන්න පුළුවන්. සමහර අය කියනවා මස් මාළු බිත්තර කන්නේ නැති නිසා ප්‍රෝටීන් එකකට ලැබෙන්නේ නැහැයි කියලා. ඉතින් ඒ ප්‍රශ්නේ ඒ අඩුව ඔයාට මේ සැලඩ් එකෙන් හොඳටම ලබා ගන්න පුළුවන්. try කරලා බලන්න. මේ සැලඩ් එකේ විටමින් K, විටමින් C, විටමින් B, folate, fiber අඩංගු වෙනවා ටිකක් වැඩිපුර. ඉතින් අඩු කැලරි ප්‍රමාණයකින් වැඩි පෝෂණයක් ලබා ගන්න පුළුවන් සුපිරිම සැලඩ් එකක් තමයි මේ සැලඩ් එක. ඩයට් කරන කෙනෙක්ට නම් ඔන්න අනිවාර්යයෙන්ම මම නිර්දේශ කරනවා මේ සැලඩ් එක ඔයාට try කරන්න පුළුවන්. ඇඟට ශක්තිය නැහැ කියන එක බොරුවක් වෙනවා. මොකද මේ හොඳම ප්‍රෝටීන ටික දෛනිකව ඔයාට ලබා ගන්න මේ සැලඩ් එකෙන් පුළුවන්. අනිත් එක මේ සැලඩ් එක කනකොට බඩ ඉක්මනින්ම පිරෙනවා. බත් කන්න අවශ්‍යතාවයත් අඩු වෙන්න ගන්නවා. මේ මුම් බීජ අංකුර වලින් ඔයාගේ කාටිලේජ වර්ධනයට, අස්තිවල ශක්තිමත් බවට, ඒ වගේම ඔයාගේ සමට හොඳ පෝෂණයක් සපයලා, ඒ වගේ ලෙඩ රෝග රැසකින් ඔයාව බේර ගන්න පුළුවන් වෙනවා. හෘදයට හිතකර නිසා හෘදය ආශ්‍රිත රෝග වලින් ඔයාව වළක්වනවා. ඒ වගේම ආහාර ජීර්ණ පද්ධතිය ආශ්‍රිත රෝග තියෙනවා නම් ඒ හැම දෙයක්ම නැති කරගන්නත් මේ සැලඩ් එක උදව් වෙනවා. මොකද විශේෂයෙන්ම මුම් බීජ ස්ප්‍රවුට්ස් වල අනිවාර්යයෙන්ම ෆයිබර් වැඩිපුර තියෙනවා. ඉතින් මේ ෆයිබර් තියෙන නිසා ආහාර ජීර්ණය, මලබද්ධය වගේ ප්‍රශ්න තියෙන අයට ගොඩක්ම හොඳයි. තව දෙයක් තමයි
තමයි ලේ අඩුකම. ඒ කියන්නේ හිමොග්ලොබින් ප්‍රමාණය අපේ රුධිරයේ අඩු වුණාම රක්තහීනතාවය කියන රෝගය ඇති වෙනවා. ඉතින් මේ රක්තහීනතාවය තියෙන කෙනෙක්ට අනිවාර්යයෙන්ම මේ සලාඩ් එක ගොඩක් හොඳයි. නිවිති, ඒ වගේම මුම් බීජ, මේ ස්ප්‍රවුට්ස් තියෙනවා. මේ හැම දෙයකින්ම වෙන්නේ හොඳ පෝෂණයක් අපේ රුධිරයට ලබා දෙන එක. ඉතින් ඒ නිසා මේ සලාඩ් එක ඒ වගේ රෝග තියෙන කෙනෙක්ට උනත් ගොඩක්ම හොඳයි. අන්න ඒ නිසා මම කිව්වේ ගොඩක් රිඩ් රෝගවලට හරිම හොඳ සුවදායි විදිහට පෝෂණයක් සපයන්න පුළුවන් දෙයක් තමයි මේ සලාඩ් එක. මොකද ගොඩක් ලොකු එකතුවක් තමයි මේ සලාඩ් එකේ තියෙන්නේ. හැමදාම ලස්සන වෙනවට අමතරව අපේ හෙල්ත් එක ගැන, අපේ සෞඛ්‍ය තත්ත්වය ගැනත් ඔයා ගොඩක් හිතන්න ඕනේ. අන්න ඒ නිසා මම මේ සලාඩ් එක කාට කියලා දුන්නේ. මේ සලාඩ් එක මම හිතන්නේ කලින් ගොඩක් අය try කරලා නැහැ. ඔයාට මේ සලාඩ් එක try කරන්න පුළුවන්. try කරලා බලලා අනිවාර්යයෙන්ම මට හදලා ප්‍රතිඵලෙත් කියන්න ඕනේ. හැමදේම පිළිවෙලට පිරිසිදුව කරගන්න. මොකද අපි මේවා ආහාරයට එකතු කරගන්න නිසා තවත් මේ වගේ වටිනා කියන වීඩියෝ ගොඩක් අරගෙන ඉදිරියට එන්න මම සූදානමින් ඉන්නවා. හැමදාමත් ආදරයෙන් ලිංගතුකමින් මත් සමග රැඳී සිටින්න. බොහොම ස්තුතියි. ගොඩක් ආදරේ.